ඔයාලගේ කම්පියුටර් එකේ හෝ ලැප්ටොප් එකේ Windows Defender එක ෆික්ස් වෙලාද නැද්ද කියලා. දකුණු පැත්තේ අතට ගියාම Windows Security icon එකක් තියෙනවා. ඒක ඔයාලට බලාගන්න පුළුවන් මෙතන error mark එකක් එනවා. අපි setting වලට ගිහිල්ලා privacy and security වලට ගිහිල්ලා බලමු. Windows Security වල ඒත් ඔයාලට බලාගන්න පුළුවන් මෙතන error mark එක. ඒ බලමු මේක fix කරන්නේ කොහොමද කියලා. ඔයාලා search bar එකට ගිහිල්ලා Windows PowerShell කියලා search කරන්න. PowerShell run as administrator දෙන්න. ඊට පස්සේ මේකට yes කියලා දීලා දුන්නාම ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙයි. මම මේ පල්ලෙහා description box එකේ දාලා තියෙනවා. මෙන්න මේ code එක. ඔයාලා මේ code එක copy කරගෙන මෙතන Windows PowerShell එකට ඇවිල්ලා මෙතන paste කරලා enter එක දෙන්න. දැන් Windows Defender එක active වෙලා තියෙනවා. අපි ගිහලා බලමු active වෙලාද කියලා. setting වලට ගියා Windows privacy and security වල Windows security වල ගිහලා බලමු. තාමත් තියෙනවා. ඒ බලමු. අයින් කරන්නේ කොහොමද කියලා. අපි යන්න ඕනේ Windows security කියන එකට. ඒකට ගියාම ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. ඊට පස්සේ අපි ඒක මෙන්න මේ විදිහට turn on කරගන්නවා. yes කියලා දෙන්න. දැන් හරි. දැන් ඔයාලගේ කම්පියුටර් එකේ ලැප්ටොප් එකේ Windows Defender active වෙලා තියෙන්නේ. fix වෙලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අර error mark එක නැහැ ටික් එකක් කරලා තියෙනවා. ඔයාලා setting වලට ගිහලා බලන්න පුළුවන් Windows security. දැන් අර error marks මොනවත් නැහැ. ඒ කියන්නේ Windows Defender එක active වෙලා තියෙනවා. Wishbro channel එක තාමත් ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරලා bell එකත් ගහලා මේ channel එකට එකතු වෙන්න. අපි ආයෙත් දවසක වෙන වීඩියෝ එකකින් හමු වෙමු.